බලන්න මට මේ උණත් හැදිලා. ඕ ඔහොමයි නේද? මං අපේ අම්මාව එවන්නද? හායි. Hi guys. දැක පැන්නා. ඕකේ බබා, එහෙනම් ඔයා රැස් කරන්න මං තියෙනවා. Take care. හරි මැණික. Bye bye. දා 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 දා. දැක පැන්නා. චියර්ස්. ෂොට් එකේ සද්දේ. ෂොට් එකේ සද්ද නෙමෙයි යකෝ, කවුරු හරි ගෙදර බෙල් එක ගැහුවා. නැන්ද අම්මා. ආන්ටි. ආ පුතාලා ලෙඩ බලන්න ආවද? ඔව් ආන්ටි. මාත් මේ ශාන් පුතා අසනීපයි කියලා දැනගත්තු ගමන් බලන්න ආවේ. කෝ බලමු. දැන් පැය කීයක ඉඳන් වුණද? අද උදේ ඉඳන් ඩොක්ටර්. ඇන්ටි. වමනේ ගියාද? හතර දෙපාරක් ගියා ඉතින්. කොයිකටත් මේ බෙහෙත් ටික බීලා බලමු. පුෂ්පිකා. දැන් ඔය ළමයිනුත් යන්න. හිටපන් මං ගෙනින් දාන්න. උඹ ඔය යන්න. උඹලා පලයන්..